මේකත් සුපිරි හොල්මන් කතාවක්. අද දවසට කියන දෙවෙනි හොල්මන් කතාව. ඒකේ හින්දා පළවෙනි එකත් ගිහලා බලන්න, මේකත් බලන්න. හරිද? මේ දවස් ටිකේ මට හොල්මන් කතා ගේන්න බැරි වුණ හින්දායි මං ඔයාලට අදට දෙකක් ගේන්නේ. ඒක හින්දා දෙකම බලන්න, ඒත් එක්කම ෂෙයා කරන්න, බලන්න නැති කටට ෂෙයා කරන්න, වීව්ස් හදන්න. එතකොට මට බක් කියන්න හිතෙනවා දිගටම. බරු බරු එහෙම නෑ, වීව්ස් ආවත් නැතත් මම කියනවා දිගටම. මම බලන්න එක්කෙනෙක් හරි ආසාවෙන් ඉන්නවනේ, මං ඒකට හරි ආසයි. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ඉන්න එකට මට තවත් ආසයි. ඉතින් ඒක හින්දා අපි යන් හොල්මන් කතාවට. මේක බයයි මට කියන්න. ඒක හින්දා ඔයාලත් මාත් එක්කම ඉන්න ඕනේ. මට බයයි හලෝ, අද කවුරුත් නැහැත් එක්ක. හරිද? කොහොම හරි මේ කතාව කිව්වේ ඒ පැත්තේ ඉන්නේ අම්මගේ යාළුවෙක් කියලා මම කියන්නම්. මේක ඇත්තටම හරිම බය කතාවක්. මතක් වෙද්දිත් මට බයයි. මට එයා මැවිලා පේනවා වගේ. මං කතාව කියද්දි ඔයාලටත් මැවිලා පේුණාද කියලා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි. වැඩි විස්තර නැතුව අපි යන් කතාවට. කොහොම හරි මේ මං කොහොමද පටන් ගන්නෙ? කැවුම් පුච්චන ඇන්ටි කෙනෙක් ඉඳලා තියෙනවා. ඉතින් මෙයා සාමාන්‍යයෙන් ගමින් ගමට ගිහිලා කැවුම් පුච්චපු ඇන්ටි කෙනෙක්. අපේ පැත්තේ කියලා මම කියන්නම්. ඉතින් මෙයා එක එක පැති වලට ගිහලා කැවුම් පුච්චලා මාකට්ස් වල, ඊට පස්සේ ගෙවල් අයිනේ, පාර අයිනේ, පුරුදු පුරුදු තැන් වල කැවුම් පුච්චලා තියෙනවා. ඉතින් මෙයා දවසක් කොහොම හරි ඔය මේ බීච් එකක් අයිනක පාරක කට්ටිය පුරුදු වෙලා තියෙනවා මෙයාගේ එවෙලේ පුච්චපු කැවුම් කන්න. ඉතින් මෙයා පොඩි කැවුම් තාච්චි ටිකයි පොඩි ගෑස් එකයි, එතකොට එයා කැවුම් හදන ආම්පන්න ටිකයි දාගෙන යන ලොකු බෑග් එකකුයි ඔය වගේ දාගෙන තමයි මෙයා සමහර දවස්වලට පයින් ගිහින් තමයි ඔය කැවුම් පුච්චන තැන් වලට ගිහින් තියෙන්නේ. සාමාන්‍යයෙන් මෙයාට ගෙවල් වලට ළඟ තැනක මෙයා පයින් යන දුර වගේ තියෙනවා නම් පයින්ම ගිහිල්ලා එතන කැවුම් ටික පුච්චලා බිස්නස් එක කරගෙන ගෙදර එනවලු. දවසක් මෙයාගේ කැවුම් බිස්නස් එක නැගලම ගිහිල්ලා රෑ එළි වෙන, රෑ පාන්දර විතර වෙනකම් මෙයා කැවුම් ඒ දවස්වල පුච්චලා මං හිතන්නේ එහෙම බිස්නස් හැදෙන්න මේක අවුරුදු කාලේද දන්නේ නැහැ. මං හරියට මේ ගැන ලොකු විස්තරයක් දන්නේ නැහැ. කොහොම හරි මෙයා කැවුම් පුච්චලා කොහොම හරි ගෙදර එන ගමන් ඉන්නකොට මෙයා පාරේ මෙහා පැත්තේ එනවලු, පාරේ අනිත් පැත්තෙන් තව ගෑනු කෙනෙක් ඉන්නවලු. මෙයාට ඈතට පේනවලු. මෙයාට සාමාන්‍යයෙන් දුර එහෙම ලොකුවට පේන්නේ නෑලු. මෙයාත් ඒක ඉතින් අර බලන්න ගිහිලා නේ තව ගෑනු කෙනෙක් එනවා කියන එක ඒක ලොකු දෙයක් නෙමෙයිනේ. ඊට පස්සේ ඉතින් මෙයා කැවුම් පුච්චපු තාච්චි ටිකත් අරගෙන ඉතුරු තෙල් ටිකත් අරගෙන මේ මොනවාද මේ කැවුම් හදන අර ආම්පන්න ටිකත් අරගෙන බෑග් එකත් එල්ලගෙන කොහොම හරි මෙයා ගිහින් තියෙනවා මේ පැත්තෙන් හිමින් හිමින් පයින් තනියම මේ එයාගේ තනියම හිමින් හිමින් යන්න හේතුව හිමින් යන්න හේතුව මෙයාගේ මේ මේකකුත් තිබිලා මේ ඉඳ ගන්න කරන මේ මොකද්ද පුටුවකුත් නිකන් තිබිලා මොකක් හරි මං හිතන්නේ පොඩි ස්ටූල් එකක් වගේ වෙන්න ඇති. ඒකත් අරන් යනකොට මෙයාට දැන් අර ගෑනු කෙනා එන එක ලොකු දෙයක් නෙමෙයි වුණාට මේ ගෑනු කෙනා නිකන් හෙන චූටි සායක් ඇඳගෙන නිකන් නට නට වගේ එහෙමලු එන්නේ. ඊට පස්සේ මෙයා ටිකක් උවමනාවෙන් බලලා තියෙනවා කවුද මේ ඇයි මේ නට නට එන්නේ කියලා. අනිත් එක සාය හරි කොටයිලු. සාය ඉන ළඟ ඉඳලා වියතක් වගේ දිගට ඇතිලු. සාය හෙල්ලෙනවලු නිකන් පිස්සු වගේ හෙල්ලෙනවලු. හරිද? බය හිතෙන කලො. ඊට පස්සේ කොහොම හරි මෙයා බලපුවම මෙයාට පේනවලු මූණ හරියට පේන්නේ නැලු, කොණ්ඩෙන් වැහිලාලු. නිකන් සාමාන්‍යයෙන් මහත ගෑනු කෙනෙක්ලු. සාය හරිම කොටයිලු. සාය කොට වුණාට කකුල් දෙක හරියට පේන්නේ නැහැලු. මොකද්ද ඇඳලා ඉන්නේ මොකද්ද කියලා යන්නේ නැ. මෙයා ළඟට එනකම්ම හොඳට බලාගෙනම ඉඳලා තියෙනවා. එකම ඉරියව්වෙන් නිකන් ඉන හොලෝ හොලෝ වගේ සාය හොලෝ හොලෝ පැත්තටයි රවුමටයි හොලෝ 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 අමුතු විදියට ඇවිදගෙන ඒ පැත්තෙන් එනවා පේනවලු මෙයා. ඊට පස්සේ ළඟටම එනකම් හොඳටම බලලා බලනකොට මූණ පේන්නේ නැහැලු. මූණ වැහිලාලු මෙහෙම. කොණ්ඩේ ඔළුවේ මෙන්න මේ හරියෙන් කොණ්ඩේ නැහැලු, තට්ටෙලු, ආයෙ කොණ්ඩේ තියෙනවලු, ලේලු මෙහෙම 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 දැන් තැනක ලේලු. මේක බය වෙලා මේ ගෑණි මාර විදියට බය වෙලා ඊට පස්සේ යට බලපුවම සාය බැලුවම සායෙන් පල්ලෙහැ සාය විතරයි කකුල් දෙකක් නැහැලු. මෙයා ඇවිදිනවා වගේ අර ඇඟෙන් එහෙම පෙවුනට කකුල් දෙකක් නෑලු. සාය හෙල්ලෙන කෙනෙකුට තේරෙන්නේ මේ ගෑණි මේ ඇවිදිනවයි කියලා. ඊට පස්සේ මෙයා දඩබඩ ගාලා නිකන් හයියෙන් ගිහිලා තියෙනවා. ඒ ගියත් මෙයා ඊට පස්සේ හිමීට අත යටින් පස්ස බලලා තියෙනවා. අත යටින් පස්ස බලද්දිත් අරකි හැරෙන්නවත් නැතුව ඒ අර දැකපු හොල්මන අරකි කිව්වට සමාවෙන් අනිත් පැත්තට යනවලු මෙහෙම මෙහෙම හොලව හොලවම ඒ පැත්තට යනවලු. කොණ්ඩේ මේ පිටිපස්සෙන් නැහැලු. මේ පැත්තෙන් චුට්ටක් තියෙනවලු, මේ පැත්තෙන් චුට්ටක් තියෙනවලු, මෙහෙන් නැහැලු, ආයෙ චුට්ටක් තියෙනවලු, ඔහොමලු. හරිම අමුතුයිලු. මෙයා ඊට පස්සේ දැනගෙන තියෙනවා මේක නම් මිනිස්සෙක් වෙන්න බෑ, කකුල් දෙක නෑනේ. ඉක්මනට ගෙදර ගිහිල්ලා ඉවරලා මෙයා ඔය විස්තරේ එයාගේ ගෙදර කට්ටියට කියලා තියෙනවා. ඊට පස්සේ එදා ඉඳන් එයා තනියම කැවුම් පුච්චන්න ගිහිලා නෑ. ඊට පස්සේ මේ මෙයා කොහොම හරි හොයලා බලලා තියෙනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ තමයි එයා දැනගෙන තියෙන්නේ ඒගොල්ලන් දන්න සීන් එකක් ඒක. එයා දන්න ගෑනු කෙනෙක් තමයි එහෙම ගිහිල්ලා තියෙන්නේ කියලා පස්සේ තමයි එයා දැනගෙන තියෙන්නේ. ඉතින් එක ඇන්ටි කෙනෙක් ඒ කාලේ පල්ලි ගිහිල්ලා තියෙනවා. පල්ලි ගිහිල්ලා පාන්දර 11ට 12ට විතර තමයි ඒ මං හිතන්නේ. මේක ඉවර වෙලා ඇවිල්ලා තියෙන පූජාව. ඉතින් පූජාව ඉවර වෙලා එනකොට මෙයා පාන්දර 11ට විතර ඔය කොතන කඩයක් ළඟින් මොනවද අරගෙන ඉවර වෙලා තව කවුද එනකන් පාරේ බලාගෙන ඉඳලා තියෙනවා. ඉතින් ඔය කඩේ ළඟ තමයි බලන් ඉඳලා තියෙන්නේ. මං හරියටම හරි විස්තරයක් දන්නේ නෑ කොහොමද එයාගේ කොණ්ඩේ එකේ පැටලුනේ කියලා. කොහොම හරි ලොරියක් අර මොකද්ද මේකක එයාගේ කොණ්ඩේ ඇතුළට ගිහින් තියෙනවා. ඒ ලොරි කාරයා දැකලා නෑ මෙයා ඒ ගෑනු කෙනෙක් මෙයාගේ අර මොකද්ද මැෂිමක් තියෙනවලු, ඒ මැෂිම ඇතුළට කොණ්ඩේ ගියා කියලා. මේක සාමාන්‍ය මාළු ලොරියක් කියලා තමයි මට ආරංචි ආවේ. මාළු ලොරි එක තමයි පැටලිලා තියෙන්නේ. මාළු ලොරිය මේ 11 මාට විතර මේ මිනිස්සුත් පාර නැති වෙලාවක මෙයාගේ කොණ්ඩේ පැටලිලා මෙයා දකින්න නැතුව මෙයා කෑ ගහන එකක් ඇහෙන්නේ නැතුව මේ ලොරියට මේ ලොරිය කොහොම හරි කිලෝමීටරයක් විතර මෙයාව ඇදගෙන ගිහිල්ලා තියෙනවා ඒ ලොරියෙම. ඉතින් ඒ ගෑනු කෙනා එතරම් නැති වෙලා තියෙනවා. එයාගේ කකුල් දෙක පාරටම මේවා වෙලා තියෙනවා. එයාගේ කොණ්ඩෙත් අර අරකට අහු වුණ කෑලි ගැලවිච්ච කෑලි එහෙම ඒකේ තිබිලා තියෙනවා. මේ මේ ඒ ගෑනු කෙනා එතරම් එහෙමම නැති වෙලා තියෙනවා. ඉතින් ඕක හොයලා බලනකොට ඕක තමයි විස්තර වෙලා තියෙන්නේ. ඉතින් ඒ ගෑනු කෙනා එතන ගොඩක් කට්ටියට පේන්න ඒ වෙලාවට ඇවිදගෙන යන සීන් එකක් තමයි තිබිලා තියෙන්නේ. එයා එයාලගේ ගෙවල් පැත්තට අර හැප්පිච්ච තැන ඉඳලා අර ඇදගෙන ගියපු පාර දිගේ ඇවිදගෙන ඔහොම යනවලු. ඉතින් ඕක එක්කෙනෙක් නෙමෙයි දැකලා තියෙනවා සෑහෙන දෙනෙක් එකම ඇඳුමෙන් ඔය එකම සායෙන් ගොඩක් පිරිමි කට්ටිය ගෑනු කට්ටිය දැකලා තියෙනවා. මෙයා දැකලා තියෙනවා. එයා අර කැවුම් පුච්චලානේ ගිහින් තියෙන්නේ. ඒ හේතුව හින්දා වෙන්නේ නැති කියලා එයා කියනවා. ඔහොම තමයි අද හොල්මන් කතාව. මට මාර විදිහට දුක හිතුණා අර කතාව කිව්වම. මිනිස්සු ඊට පස්සේ කෑ ගහද්දි කිලෝමීටරයක් විතර ගියාම පිටිපස්සෙන් ආපු වාහන කෑ ගහද්දි තමයි මේ මොනවාද කට්ටිය දැන එයා ඒ කියන්නේ එළවන කෙනා දැනගෙන තියෙන්නේ මේ එයාගේ මේකට ගෑනු කෙනෙක් හැප්පිලා එයා ඇදගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඔය වගේ සිද්ධියක් ඒ කලදිත් වෙලා තිබ්බා. ඒ කල මං හිතන්නේ රොමේනියා ගිහින් ආපු පොඩි පිරිමි ළමයෙක්. එයා ඉතින් හරි ආසාවෙන් රොමේනියා ගිහලා පළවෙනි වැකේෂන් එකටලු ඇවිල්ලා තියෙන්නේ. පොඩි කියන්නේ මේ අවුරුදු 20ක් 21ක් විතර ඇති කොල්ලෙක්. ඉතින් මෙයා බීලා දවසක් ඔය බයික් එකේ යනකොට කන්ටේනර් එකකට බයික් එකත් එක්ක මෙයාව හිර වෙලා. කොහොම හරි ඒ ළමයාගේ මිනිහවත් හොයාගන්න නැති විදියට පාරටම මේව වෙලා ගිහින් තිබ්බයි කියලා කිව්වා. මට ඒකත් මතක් වුණා ඕක කියනකොට. කවුරු හරි ඒ විස්තරය ගැන දන්නවා නම් කියන්නේ එතන නම් හොල්මන් මොකුත් නෑ. නමුත් ඒ පිරිමි ළමයා එතන නැති වෙලා තියෙනවා. මට හරි දුකයි කියනකොට පාරටම මෙයා වෙලාලු. ඉතින් මේ පහුවදා උදේ රුණු ඒක දන්නෙත් ඒක පාන්දර දෙකට තුනට වෙලා තියෙන්නේ. පාරේ මස් කෑලි අරන් මේවා තියෙනකොටලු දන්නේ. ඉතින් මේ ඔහොම තමයි ඉතින් ජීවිතේ කොයි විදිහට කොහොම ඉවර වෙයිද දන්නේ නැහැ. ඉන්න ටිකේ කාත් එක්ක හරි කමක් නෑ. ඉන්න ටිකේ අම්මා තාත්තා එක්ක පවුලේ කට්ටිය එක්ක සතුටින් ඉන්න මේ ජීවිතේ කොයි මොහොතද කියලා කියන්න බෑ. ඉතින් බලන්න කොහොමද මිනිස්සු නැති වෙන්නේ කියලා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න, ඔයත් බලන්න. එහෙනම් ඉතින් බලලා මේ ලයික් එකක් දාලා යාළුවන්ට ෂෙයා කරන්න ගිහින් එනම් බයි..